අද අපි බලන්න යන්නේ තුලා MD ගේ අලුත් අප්ඩේට් එකෙන් සයිට් එක අප්ඩේට් වුණා. ඒ අප්ඩේට් වුණ සයිට් එකේ කොහොමද සයින් අප් වෙලා හරියට බොට් හදාගන්නේ කියලා. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඒ ඔය විදිහට තමයි අපිට මුලින්ම පේන්නේ. ඔයාට ඇකවුන්ට් එකක් නැත්තම් මෙතන සයින් අප් බටන් එක තියෙන සයින් අප් දීලා යන්න තියෙන්නේ. මට නම් ඇකවුන්ට් එකක් නෑ. මෙතෙන්ට ඔයාලගේ ඔරිජිනල් Gmail account එකක් දීලා සයින් අප් වෙන්න නම් වඩා හොඳයි. නැත්තම් ඔයාලගේ GitHub තියෙනවා නම් GitHub එකකින් හරි, නැත්තම් ඕන email එකක් දාලා මෙතෙන්ට යන්න හැකි. Google Gmail එකක් දානවා නම් වඩා හොඳයි. දැන් හරි guys, ඔන්න ඔය විදිහට තමයි මේ සයින් අප් වුණාම පෙන්නන්නේ. ඇඩ් ලෝඩ් වෙනවා ඒව ගණන් ගන්න එපා. මගේ කෝයින් සිස්ටම් එකත් එහෙම අලුතෙන් ඇඩ් කරලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි අලුත් සයිට් එක තියෙන්නේ. මෙතන බොට්ස් කියන තැනට ගියාට පස්සේ ඔයාලට පුළුවන් බොට් මේ මිනි බොට් හදාගන්න. මිනි බොට් විතරයි බූස්ටර් MD එක දැන් මේ පබ්ලික් කරලා තියෙන්නේ. ඒ නිසා ඔයාලට මිනි බොට් හදාගන්න පුළුවන් එතනින් ගිහින්. දැන් දැක්කද ගයිස් මේ තියෙන්නේ සුලා MD ගේ මිනි බොට් සයිට් එක. මෙතන මෙහෙම පල්ලෙහාට ගියාට පස්සේ මේ ඩිප්ලොයි now කියන තැනට ගිහිල්ලා තමයි ඔයාලා මිනි බොට් හදාගන්න ඕන. ඔයාලගේ නම්බර් එක කන්ට්‍රි කෝඩ් එකත් එක්ක නම්බර් එක ගැහුවට පස්සේ පෙයා කෝඩ් එක මේක ලින්ක් ඩිවයිස් වලට ගිහිල්ලා ගහන්න තියෙන්නේ. ඊට පස්සේ සයිට් එකේ අලුත් ඔප්ෂන් එකක් තමයි දැන් අලුත් ඔප්ෂන් එකක් විදිහට ඒගොල්ලෝ දාලා තියෙන කොයින් සිස්ටම් වගේම තව ගොඩක් දේවල්. ඒ ඇඩ් ලෝඩ් වෙනවා ගණන් ගන්න එපා ගයිස්. ස්ටෝර් වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එයාලගේ WhatsApp channel followers මේ අඩුවට ගහ ගන්න පුළුවන්. ඒ කියන්නේ 1K react 1K boost එහෙම අඩුවටම ගහන තරම් සුලා MD ට කියලා ගහ ගන්න පුළුවන්. ඒ වගේම තමයි guys, ඔයාලට තව ඔප්ෂන් එකක් දීලා තියෙනවා ෆ්‍රී ප්ලගින් කියලා ඔප්ෂන් එකක්. ඒකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ බොට් කෙනෙක් ඉන්නවා ඒ බොට් මේ ප්ලගින් එහෙම ඇඩ් කරලා ඔයාලගේ බොට් වලට හරියන ප්ලගින් ඇඩ් කරලා මේ හදාගන්න. මේ තියෙන්නේ channel react. හරි guys, ඔන්න ඔය වගේ පොඩි දේවල් ටිකක් තමයි තියෙන්නේ. මේකේ ලොකු වීඩියෝ එකක් ගේන්න දෙයක් නෑ. බොට් හදන වීඩියෝ එකකුත් ඇති මගේ channel එකේ. ඔයාලා channel එකට අලුත් නම් subscribe කරලා මේ වීඩියෝ එක හොඳ ලයික් එකකුත් දාලා යාළුවන්ට ෂෙයා කරනවත් එක්කම අද අපි ගිහින් එන්න. සුබ දවසක්.